තියෙන animation films කොහොමද ඒ smoothness එකත් එක්ක තව ටිකක් improve වෙලා අලුතෙන් creations කරයි. यार बीन එක නම් ගොඩ තිබ්බ. කොන ගොඩක් තිබුණා අපි ගොඩ හලාගෙන කාලා වුණා. ආව් ගත්ත ගමන් පොප්කෝන් එක මම ඔව් අතේ බෑග් එකක් තියාගෙන නිසා මම බිම තිබ්බා. ඒක මම්ම තමයි ගහන්නේ. අර පැත්ත තමයි තිබ්බේ. කොහොම හරි මේ මෙයා කකුල ගහලි වරවල මට බ්ලේම් කරනවා. ඒක තමයි කොහොම හරි මේ It was at this moment that he knew. He f***ed up. බිම වැටුණා.